සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම One Place YouTube channel එකට. ඔන්න අපි අදාගෙන ඉල්ල තියෙන tool set එක. ඇත්තට මේක කෑලි 53ක් තියෙන box pan ඒ වගේම Phillips screw, flat screw, star screw මේ හැම එකක්ම තියෙන tool set එක. ඉතින් ගෙදර නිතර එන වැඩවල සමහර වෙලාවට ඔයාලට tool එකක් ඉල්ල ගන්න කාගාව හරි යන්න වෙනවා. ඉතින් එහෙම ඕනේ මින් පස්සේ ඔයාලගේ ස්කූටර් එක ට්‍රීවිල් එකක් ඒ වගේම තව ඉලෙක්ට්‍රිකල් වැඩ කරන කෙනෙක් නම් ඔයාලට ඕන පොඩි වැඩ කරන පොඩි රිපෙයාර් වලට ඔයාලා ආයේ ටූල් ඉල්ලගෙන කාගාවත් යන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මේ ටූල් සෙට් එක තියෙනවා නම් ඔයාලගේ වැඩ ටික ඔක්කොම ලේසියෙන්ම කරගන්න. ඉතින් මේ ටූල් සෙට් එක ගැන වැඩිදුර විස්තර බලන්න අපි යමු මේ වීඩියෝ එක පැත්තට. එහෙනම් අපේ වීඩියෝස් ලයික් කරන්න ඒ වගේම අපේ channel එක subscribe කරලා තියාගන්න. අපි යමු වීඩියෝ එක පැත්තට. ඔන්න අපේ tool set එක මුලින්ම අපි අතර අරන් බලමු මේ box එකේ මොනවද print කරලා තියෙන්නේ කියලා. මෙතන තියෙන cardboard print එකක් තියෙන බලමු මේක මොනවද තියෙන්නේ. brand එක ඇවිල්ලා Sunda කියන brand එකෙන් තමයි තියෙන්නේ. කෑලි 53ක් තියෙනවා කියලා තියෙනවා. ඒතර අඟල් කාලේ DR.SOCKET SET එකක් තියෙනවා. ඉතින් මේකේ තියෙනවා තව ඔයාලට පුළුවන් මේ පැත්තෙන් බලා ගන්න මේකේ තියෙන tool set එක මොනවද කියලා. ඉතින් මෙයාගේ විස්තර ටිකක් තියෙනවා මේ තියෙන tool set එක ගැන. ඉතින් මේ ටික ඔක්කොම තියෙනවද කියලා බලන්නත් එක අපි මේ box එක open කරලා බලමු. සාමාන්‍ය වලට ෆොටෝ වලින් දැක්කම මේක කොයි වගේ එකක්ද කියලා හිතා ගන්න බෑනේ. ඒක හින්දාම තමයි වීඩියෝ එක ගෙනෙන්න හිතුවේ මම. සාමාන්‍ය මේක අඟල් 9ක් දිග අඟල් 7ක් පරල box එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේ box එක කිලෝ 1.5කට වැඩි බරක් තියෙනවා. ඉතින් අපි මේක ඕපන් කරලා බලමු. මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ tool set එක. මේ පැත්තට මේ ටිකත් ඒ වගේම මේකේ අනිත් පැත්තේ මේ ස්ක්‍රූ සෙට් එකත් අර බලා ගන්න පුළුවන්. මම හිතනවා අර පැහැදිලි කියලා මේ ටික. ඉතින් ඔයාලට කියන්නේ මේකේ මිලිමීටර 4 ඉඳන් අපිට මේ box එකේ තියෙන 4 4.5 5 5.5 6 7 8 9 10 11 12 13 14 යනකම් මිලිමීටර box pan set බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ කෙටියේ වගේම දිගේ වෙනත් තියෙනවා 6 7 8 9 6 7 8 10 12 13 14 සෙට් එකක්. ඒ වගේම මෙතන තියෙනවා රැචට් එක. ඔයාලා දන්න ඇතිනේ මේකෙන් කොහොමද වැඩ කරන්නේ. මේකෙන් පුළුවන් ඔයාලට
සෙට් කරලා මේක තද කරනකොට එක පැත්තකට වැඩ කරන්න උරු කරද්දී අනිත් පැත්තට වැඩ කරන්න මෙතනින් මාරු කරගන්න පුළුවන්. මේක ප්‍රෙස් කරලා මේක දාන්නයි තියෙන්නේ. සාමාන්‍ය මේ රැචට් එකේ දිග හැන්ඩල් එක තියෙනවා සාමාන්‍ය අඟල් 4.5ක විතර හැන්ඩල් එකක් තියෙන. සම්පූර්ණයෙන්ම අඟල් 6ක රැචට් එකක් තමයි මේකට අවිල්ලා තියෙන්නේ. මෙතන වලට තියෙන මේ ස්ක්‍රූ සෙට් කරගන්න මේ හැන්ඩල් එක. මෙතන වලට ඕන මේ රැචට් එක උනත් මේව සෙට් කරගෙන මේක තද කරන්න උරු කරන්න පාවිච්චි කරන්න පුළුවන්. මෙතන එක්ස්ටෙන්ෂන් එක තියෙනවා. මෙතන T එක තියෙනවා. මේකෙන් පුළුවන් වලට මේ සාමාන්‍යයෙන් අපිට මේ යතුරක් කන කෙලින් අතර දාන්න බැරි එකක් තියෙනවා නම් ඒක ඇන්ගල් එකකට සෙට් කරලා ගලව ගන්න. මේ ඇන්ගල් කරලා කියන්නේ මෙහෙම දිගට කරගන්න දාන්න බැරි ඒවට මේ පොඩි ඇන්ගල් එකකින් දාලා ගලවන්න තමයි මේක තියෙන්නේ. එතන පොඩි ඇලන් කීස් 3ක් තියෙනවා. මෙතන මේකට භාවිත කරන්න පුළුවන් එක්ස්ටෙන්ෂන් තියෙන එක කියන්නේ අර දිග මේ එතන ගැඹුරත් එක්ක බලලා පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රමාණ දෙකකින් තියෙනවා. ඊට පස්සේ මෙතන වලට තියෙනවා අරට මේ ස්ටා ඩ්‍රයිව් සෙට් එක T10, T15, T20, T25, T30, T40 මේ සයිසස් වලින් තියෙන එතන 6ක් තියෙනවා. ඊට පස්සේ ආවට මෙතන ඇලන් කී සෙට් එකක් තියෙනවා. 84, 85, 86, 87, 88 මේ සයිසස් වලින් තියෙනවා. මෙතන පොතෙන් කීයක් තියෙන H3 එක ඊට අමතරව තියෙනවා අරට පිලිප්ස් ස්ක්‍රූ තියෙනවා. හයක් තියෙනවා. ඇත්තට මේක ඕනම වගේ තියෙන ඇණයක් ගලව ගන්න පුළුවන් විදිහට තියෙනවා කියන පුළුවන් සයිස් කීපයකින්ම ප්‍රධානම තියෙන මේ සම්මත සයිස් තියෙන්නේ මේ ගාලා තියෙන PH3, PH2, PH1, PZ3, PZ2, PZ1 නැහැ. එතකොට මෙතන ෆ්ලැට් එක තියෙනවා 7 මිලිමීටර් 7ක තියෙන්නේ. ඊට පස්සේ 5.5 ෆ්ලැට් එකක් තියෙනවා. ඊට අමතරව තව 4 ෆ්ලැට් එකක් තියෙනවා. ඉතින් ඔය වගේ තමයි මෙතන තියෙන ටූල් ටික. ඒ වගේම මේ ටූල් සෙට් එකේ තියෙන මෙන්න මේක ගැනත් මම කියන්න ඕනේ. මෙන්න මේක ෆ්ලෙක්සිබල් එකක් තියෙන්නේ. ඔයාලට ඒ කියන්නේ කොතන හරි නට් එකක් තියෙනවා නම් ගලව ගන්න, ඒ කියන්නේ රැචට් එක දාන්න අමාරු තැනක් හරි
ටිකක් ඇද වෙලා යන තැනක් වගේ කියන්නේ අස්සෙන් තියෙන තැනක් වගේ තියෙනවා අපිට පුළුවන් මෙන්න මේක යූස් කරලා මෙන්න මේ විදිහට මේක වෙයිට් කරලා එතන මේ බොක්ස් එක සොකට් එක මෙතන සම්බන්ධ කරලා දැන් මේ ඇනේ තියෙන නම් මේ ඇස්ස වගේ ඔහම මේ වගේ මේක ෆ්ලෙක්සිබල් තියෙන්නේ මේක ඒ වගේ අස්සේ තැනකට වුණත් තම මොන්ට දාලා පාවිච්චි කරන්න පුළුවන් මේක ඒ වගේ ටිකක් ගලවන්න අපහසු තැන් වල තියෙන මේ නට් ගලවන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මේ එක්ස්ටෙන්ෂන් එක. මේකත් ඒ බොක්ස් එකේ මේ බොක්ස් එකේ තියෙන මේ එකක් මම සඳහන් කරන්න බැරුණා දැන් මම නැවතත් මේක කියන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් මේකෙන් ඔයාලගේ බයික් එක තියෙන හදිස්සි පොඩි වැඩ පොඩි රිපෙයාර් එක කරගන්න පුළුවන් ගලවලා බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා හරි බලා ගන්න පුළුවන්. ඒ වගේම ගෙදර තව තියෙනවා ඉලෙක්ට්‍රිකල් උපකරණ තියෙනවා නම් ඒවා ගලවන්න කරන්න මේක යූස් කරලා කරන්න පුළුවන් වලට කාගෙන්වත් ටූල්ස් ඉල්ලන්න යන්නේ නැතුව. ඉතින් ගෙදරක හදිස්සියකට මේ වගේ දෙයක් තියෙන කී වටිනාකම තමයි වටිනාකම ඒ වෙලාවට තමයි තේරෙන්නේ. ඇත්තටම ගොඩක් වෙලා ටූල් එකක් නැතුනම අපි කොච්චර අමාරු වෙටනවද කාගෙන්වත් ඉල්ලන්න බෑ කොහෙන්ද යන්නේ. ඉතින් මෙතන ටූල් සෙට් එකක් මෙතන කෑලි 53ක ටූල් සෙට් එක ඕනම දෙයක් ලේසියෙන් ගලවන්න කරන්න මේ ටූල් සෙට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මට කියන්න ඕනේ මේ ටූල් සෙට් එක ඔයාලට මේක අපෙන් මිලදී ගන්නත් පුළුවන්. මේක මිලදී ගන්න නම් අපි පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp link එකට මැසේජ් එකක් දාන්න. මේ ටූල් සෙට් එක භාවිතා කරලා ඔයාලගේ ගෙදර එදිනෙදා තියෙන උපකරණ වල දෝෂ වලට ගලවලා බලන්න පොඩ්ඩක් මොකද්ද කරලා කොට දාගන්න පුළුවන් දෙයක් තියෙලා බලාගන්න ගලව ගන්න ලේසියෙන් පුළුවන්. ඉතින් ඉලෙක්ට්‍රිකල් මෝටර් වයින්ඩින් වගේ කරන අයට නම් මෝටර වලට ගොඩාක් හොඳ මේ පොඩි ටූල්ස් මේ මෙන්න මේ බොක්ස් ටික ගොඩාක් ප්‍රයෝජනවත් වෙන යාලගේ ඒවා ගලව ගන්න. ඉතින් ඔය ටික තමයි මට කියන්න තියෙන ගොඩක් මේ ටූල් සෙට් එක ගැන. ඔයාලට වැඩි විස්තර දැනගන්න අපිට මේ මැසේජ් එකක් දාන්න. ඉතින් අපි අදට සමගෙන යන්නම්. තවත් මේ වගේ වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉදිරියේදී අලුත් product ඔයාලට අනුන්න දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් ගිහින් ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.